हाय बो, हाय बोन, अभी हाय बो आंटी। कथा कर दहाय जीवये रासायनिक पदन प्रत्यन्दे कथा जीवये हदिलतेन काबनिक संयोग हतरा मनोवद हतर यशारा शहादि कार्बोहाइड्रेट, प्रोटीन, लिपिड, न्यूक्लिक अम्ल। कार्बोहाइड्रेट प्रोटीन लिपिड न्यूक्लिक अम्ल देंगे अभी मेवे को कथा करा मनोवद कथा करे कार्बोहाइड्रेट प्रोटीन कार्बोहाइड्रेट संपूर्ण विवर कर प्रोटीन संपूर्ण विवर कर अद कथा लिपिड मातृका लिया लिपिड किया तुनदार लिपिड इतकोट अभी कथा कर कर इन्ने लिपिड लिपिड इतकोट लिपिड रखता हमें ගණ තත්ත්වයේ තියෙන ඒවා කිය. ඝන තත්ත්වයේ තියෙන ඒවත් තියෙනවා. ද්‍රව තත්ත්වයේ තියෙන ඒවත් තියෙනවා. ඝනත් තියෙනවා ද්‍රවත් තියෙනවා. ද්‍රවයට අපි කියන්නේ තෙල් කියලා. මොනවද එහෙනම් තෙල්? මේදී පොල් තෙල්. පොල් තෙල්. පොල් තෙල් सूर्यकांत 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 इलावलूते द्रवलिपिणवस्ताव मनोदे बटर बटर चीज घन अवस्था घन तीयन द्रवतीयन मेरी भी उदाहरण बेदर लिया घन लिपिड द्रव लिपिड द्रव एवट किया घन एवट किया मेद की मेद घन लिपिड द्रव लिपिड मेन मे मोन द्रव्य सी एच ओ एक मनो
carbon oxygen තමයි තියෙන්නේ. හැබැයි පොඩි වෙනසක් තියෙනවා. මේ කාබෝහයිඩ්‍රේට් වල තියෙනකොට දෙක අණු එක අනුපාතයට තමයි හයිඩ්‍රජන් සහ ඔක්සිජන් තියෙන්නේ. මතකනේ C දෙක අණු එක අනුපාතය කියන එක බලන්න දැන්. හිතියොම් ග්ලූකෝස් කියලා. දැන් ග්ලූකෝස් ගත්තොත් C 6යි H 12යි O 6යි තියෙන්නේ. ग्लूकोस එතකොට මෙතන අනුපාතය හයිඩ්‍රජන් සහ ඔක්සිජන් අතර අනුපාතය 2 අණු 1නි. අයි දෙකම 6ෙන් කැපුවාම 6ට 6 1යි 12ට 6 2යි. එතකොට හයිඩ්‍රජන් සහ ඔක්සිජන් අතර අනුපාතය 2 අණු 1 තියෙන කාබෝහයිඩ්‍රේට් වල. ग्लूकोस කාබෝහයිඩ්‍රේට් එකක් නේ. कार्बन हाइड्रोजन ऑक्सीजन CHO වලින් සෑදී. නමෝ හයිඩ්‍රජන් සහ ඔක්සිජන් අතර අනුපාතය. නමෝ හයිඩ්‍රජන් සහ ඔක්සිජන් අතර අනුපාතය. अनुपात एवं मेहम लिया देख अणु एक देख अणु एक तवादा वेदी देख अणु एक तवादा वेदी बटर खाना मागरीन खाना चीज खाना पोल तेल खाना एलोल तेल खाना सूर्य कांत तेल खाना ओके हमें आहार कथा कर आहार हमें आहार जीर्ण पद्धति लिपिट दिवल दिवला लिपिट जीर्ण उड़ा हमें ग्लिसरॉल के लिए एक लिपिड द्रव अवसान पलय ग्लिसरॉल सह मेधाम्ल एना आपे लेवल तीन मनोवाद लेवल तीन मनोवाद ग्लिसरॉल सह मेधाम्ल तमाय आपे लेवल तीन ऐ मेवा दिरे वाला लेवल तो उड़ा आ गानी ग्लिसरॉल सह मेधाम्ल है तीन तब मे का लिया गान ना को मे का ये तले लास्ट एंड का लिया गान සටහන් පොත් ලස්සනට තියාගන්න ඕනේ හරි මේවා 24ක් පාඩම් කරන්න වෙන ඒවානේ මේවා අවුරුදු දෙකකට මේ සටහන් ලිය දැන් මාස්ටර් ගයිඩ් 10ක පොත ගත්තද
master guide දහය එක පොත ගන්න ඕනේ ඊළඟට O level past papers පොතක් ගන්න ඕනේ හරි O level past papers පොතක් මේක නම් කොයි එක වුණත් කමන්නේ O level past papers මේ කාටවත් වෙනස් කරලා ගහන්න බෑනේ O level ප්‍රශ්න උත්තර පොතක් ගන්න ඕනේ ඊළඟට master guide පොත ගන්න ඕනේ මම මේ තාම සාකච්ඡා නොකරන්නේ ඔයගොල්ලෝ පොත් ගත්තේ නැති නිසා හරි दुल्या तेईस पता गाता दो दें मैंने भी ऐसे दिए थे यान अभी तेल क्या हुआ हम मनोहरी बेदुमा क्या हुआ हम तेल क्या हुआ हम बटर बाला पान क्या हुआ हम मेरी दिए थे जीर ने भी ना आहारीर्ण पद्धति आहार जीर्ण पद्धति लिपिड जीर्ण लिपिड जीर्णय ग्लिसरॉल सह मेद अम्ल हरियट अकुरु बलला लियन्न ग्लिसरॉल सह मेद अम्ल सहदि लिपिड वातुरे दिए वेना वाद नहें वातुरे दिए वेने पावेनो पावेनो वातुरे पावेनो लिपिड वातुरे दिए वेने लिपिड दिए वेने वातुरे लिपिड क्या द्रव लिपिडे पोलते क्या मेगती सूर्यकांत तेल वतरी पावे ना क्या तेल वतरी पावे तेल गणते जाले गणते අනිත් එක තමයි දෙක කලවම් වෙන්නේ කලවම් වෙන්නේ කලවම් වෙන්නේ නැති එකයි
ගණත්වය අඩු එකයි දෙකම හේතු වෙනවා පාවෙන්න මම දැන් කරන වැඩේ මේ පොල් තෙල් එකට වතුර වක් කරන්න හරි වතුරක වක් කරන පොල් තෙල් එකට ඔයගලන්ට තියෙන්නේ හොඳට බලාගෙන ඉන්න जल्दी जले गणते दाहाई पोलते गणते नमसियाल लिपिड जले दिया परीक्षण YouTube जालय उड़ा लिपी दे किया था लापू का रगाने की
දැන් ලකුණු කරලා ඉවරයි මේක අඳින්න කිව්වේ මේකෙන් අපි කියන්නේ ලිපිඩ හා ලිපිඩ ජලයේදී නෝ ලිපිඩ ජලයේදී නෝ දැන් ඊළඟට අපි කතා කරන්න යන්නේ ලිපිඩ වල වැදගත්කම් ලිපිඩ වල වැදගත්කම් ලිපිඩ වල වැදගත්කම් එතකොට දැන් අපි අපේ ශරීරයේ කාබෝහයිඩ්‍රේට් නැත්තම් ප්‍රෝටීන නැත්තම් තියෙනවා සීමා සහිතනම් අපිට ශක්තිය ලබා ගන්න ඕන වුණාම ලිපිඩ ශරීරය තුල දහනය කරනවා ඒ නිසා ලිපිඩ දහනය කරලා අපිට ඕන ශක්තිය ලබා ගන්න කොයි වෙලාවකද අපිට කාබෝහයිඩ්‍රේට් ප්‍රෝටීන නැති වෙන්නේ අපි කෑම ගන්න නැතුව ඉන්නේ සමහර වෙලාවට අම්මා එක තරහ වුණාමත් කෑම නොකා ඉන්නවා එහෙම නැත්තම් උණ හැදිලා दस बड़गिंड शक्ति शक्ति इतकोट ये शक्ति लिपिड दहने लिपिड दहने शक्ति प्रमाण कार्बोहैड्रेट वाला ප්‍රෝටීන වලටත් වඩා විශාල ශක්ති ප්‍රමාණයක් ගන්න පුළුවන් ලිපිඩ දහනය කරලා. මේක නිසා තමයි දැන් අපි හිතමු අපි අසනීප වෙලා හිටියා කියලා. හිතර අපි දැක්කහම අනිත් අය මොකද කියන්නේ සනීප වෙලා දැක්කහම. ඇදිලා ගිහිල්ලා කියනවනේ. සනීප නැතුව හිටියද කෙට්ටු වෙලානේ කියනවා. කෙට්ටු වෙන්නේ මොකද? ශරීරයේ හැම යට තැන්පත් වෙලා තියෙන. මේ හැම යට තියෙන ලිපිඩ प्रयोजन एक शरीर दहन शरीर दहन शक्ति शरीर दहन शक्ति शरीर दहन शक्ति लाकोले उड़पेताई අපිට කියන්න පුළුවන් මේ පැත්ත ශාකයේ උඩ පැත්ත මේ පැත්ත යට පැත්ත කියලා මේ ශාක පත්‍රය. කොහොමද අඳුරගන්නේ? උඩ පැත්ත ටිකක් දිලිසෙනවා වගේ. ඒ මොකද හේතුව? උඩ තියනවා ශාක පත්‍රයක උඩ පැත්තේ शाक पत्र उदयपत्र
මේකේ මේ උඩපැත්තේ උඩපැත්තේ කියලා ලැමිනේට් කරවද ඉටි පොලිතින් එකක් දැම්මම පොඩක් දිවිසලසල උඩපැත්ත යටපැත්ත එහෙම නැහැ මේ උඩ තියෙනවා ඉටි තට්ටුව ඒකට කියන්නේ කියුටීන් කියුටීන් කියන జాතියෙන් හැදුණෝ තට්ටුවක් තියෙනවා නිකන් ටිෂු කොලයක් වගේ පොලිතින් එකක් වගේ තට්ටුවක් තියෙනවා ඒ නිසා ශාක පත්‍රයක උඩපැත්ත සහ යටපැත්ත වෙන් කරලා අඳුරගන්න පුළුවන් මේ කියුටීන් වලින් කරන වැඩේ මේ කොරෙන් ජලයේ වාෂ්ප වීම වැළැක්වෙනවා නිකන් උඩින් පොලිතින් එකක් දාලා වගේ එතකොට ජලයේ වාෂ්පීම වැළැක්වෙනවා මේකත් ලිපිඩ වල කාර්යයක් දෙක දාලා ලියාගමු දෙක ජලය සංරක්ෂණය කිරීම ජලය සංරක්ෂණය කිරීම බලන්න වෙනසනේ මේක කොලයක් අරන් බලමු මේ උඩ පැත්ත මේ අත පැත්ත වෙනසක් තියෙනවා ටීචර් මොකද්ද පළේ නම මේකද ඔව් කරන් මේ වැල්කෝ හිලක් ආ කොලයක් මේ බලන්න මම මේ පෙන්වන්නේ මේක වෙනසනේ දැක්කද වෙනස මේ උඩ පැත්ත මම යට පැත්ත ඉතින් මේක කළා අඳුර ගන්න පුළුවන් හේතුව තමයි මෙන්න මෙන්න මේ පෘෂ්ඨයේ මේ උඩ කියුටීන් කියන තට්ටුව තියෙනවා එතකොට අපි ලිව්වා මොකද්ද ලිව්වේ ජලය සංරක්ෂණය කිරීම ශාක පත්‍රවල මතු පිට පෘෂ්ඨයේ शाक पत्र वाले मतपीठ पृष्ठ क्यूटीन नकुर बलमो क्यूटीन वरान लिया लिपिड क्यूटीन वलिन सैदुनु क्यूटीन वलिन सैदुनु उच्चर्मया कत उच्चर्मया उच्चर्मया कत उच्चर्मया जलय पिटवीयाम जलय पिटवीयाम वलक्वाल मैडम मैं वाक्य पढ़ आपो कियानो हां कियवन्न दुलमिन हां दुलमिन दहुवे ओ मैडम हां कियानको यशारा शहादी शाक पत्र मतुपिट पृष्ठ क्यूटीन वरी सैधुन उच्चारम एन जल पिटवीयाम वलक्वाल सर किएवाद सर किएवाद हाँ तो वजह कभी किया शरीर हम याट
දැන් ඕගොල්ලෝ මේ මන් දන්නේ නැතිනම් කතා කරලා දැන් ඔය ඌරුමස් එහෙම මේ ජවිඳු කල්දේරා මයික් ඕෆ් කරන්න ටීචර් ඒවලක් තියනනේ ටීචර් තෙල් මේක තමයි මම මේ කියන්නේ මන් දන්නේ ඔයගොල්ලෝ ඌරුමස් කනවාද කියලා ඌරුමස් කනකොට සමහර වෙලාවට හැපෙනවා නිකන් පොල් කෑල්ලක් වගේ එකක් කොච්චර කැහැපුවත් හැපලා ඉවරයක් වෙන්නේ හම්බෙලා නැද එහෙන් පොල් කෑල්ලක් වගේ කෑල්ල ටීචර් ඇත්තටම කිව්ව ඌරුමස් කන්නේ කන්නේ ටීචර් කුකුලගේ තියන නේද කුකුලගේ හරි අඩුයි ඌරුමස් වල නම් තියෙනවා සෙන්ටිමීටරයක් විතර ඝනකමට ලොකු මේද තත්ත්වය එතකොට මේ අපේ තමයට හැම සතෙක් චීර පායසත්තුන්ගේ අනිවාර්යෙන් හැමයට තියෙනවා කුරු ළඟෙත් තියෙනවා තෙල් තට්ටුවක් තියෙනවා දැන් අපේ ඔක පේරා කොයිරාවේ දන්නවද දැන් ඔය අපි ඉතින් වැටෙන්නේ නිකන් වැලිගේ වැලි වලට හීරිලා වෙන්නේ වැලි වලට හීරුණාම ඇතුලෙන් පේනවා නේද නිකන් සුදු පාට වගේ තට්ටුවක් පේන්නේ ඔව් ටීචර් හීරුණාම ලේන්නේ ලේන්න නෙවෙයි දෙන්නේ නම් ලේන දෙන්නේ නිකන් වැලි වලටම හීරුණා අපි නිකන් ඔහොම පියදා නැගිටින් අන්නේ වුණාම පේනවා සුදු පාට තට්ටු ඒ තමයි හැමයට තියෙන මේද තට්ටුව තමයි ඒ පේ එතකොට මේක තියනවා මේ ශීරපායන්ගේ සහ පක්ෂීන්ගේ මස් කනවා නම් ඉතින් සමහර උට ඔය මේද තට්ටුව අහු වෙලා ඇති එතකොට මොකද ඒකෙන් කරන වැඩේ අපේ ශරීරයේ දේහ උෂ්ණත්වය නියතව තියාගන්න කියන අපේ ශරීරයේ දේහ උෂ්ණත්වය 37.5යි සෙල්සියස්යි සෙන්ටිග්‍රේඩ් අංශක 37යි අපේ ශරීරයේ දේහ උෂ්ණත්වය සෙන්ටිග්‍රේඩ් අංශක 37යි මේක වෙනස් වෙන්නේ අපිට උණ හැදුනොත් වෙනස් වෙනවා ඒ අර වෙනස් වෙන්නේ අපි නුවරඑළිය ගියා කියලා නුවරඑළිය සීතලයි කියලා අපේ 37 අඩු වෙනවද අපි කාන්තාරයකට ගියා කියලා කාන්තාරයේ උෂ්ණත්වය වැඩි කියලා අපේ 37 වැඩි වෙන්නේ මේක නිශ්චිත කාලක තියෙන්නේ 37ම තියෙනවා එහෙම තියාගන්න මේ මේද තත්ත්වය ඉතාම ප්‍රයෝජනයි ඒ නිසා ශීලපායන්ගේ සහ පක්ෂීන්ගේ දේහ උෂ්ණත්වය නියතව තබා ගන්න හැම යට තියෙන ලිපිඩ තට්ටුව ඉතාම වැදගත් වෙනවා. දැන් ඊළඟ නොම්බරේ ලියාගමු. දේහ උෂ්ණත්වය නියතව තබා ගැනීම. දේහ උෂ්ණත්වය නියතව තබා ගැනීම. පුෂ්ඨවංශී කාණ්ඩ පහ කියනවාද? ෆිෂ් කේස් ආවිල් රෙප්ටිලියා අවිස්සනේ ෆිෂ් කේස් හයි ආවිස් ඇන්ටිබියා ආවිස් රෙප්ටිලියා पदन पृष्ठवंशी पृष्ठवंशी कांड पहाई मेकोलांगे शरीर उष्णत् शरीर उष्णते कि देह उष्णत्य नियत त्यागन पूर्व नियत क्या विनाश कर තියාගන්න පුළුවන්
මෙන්න මේ කාණ්ඩ දෙකට විතරයි. මේ කාණ්ඩ දෙකට විතරයි. ඒගොල්ලන්ගේ දේහ උෂ්ණත්වය වෙනස් වෙන්නේ නැති නිසා ඒගොල්ලන්ට කියනවා මොකද අචලයි කියන්නේ? චල අචල වෙනස් වෙන්නේ නැහැ. අචල තාපය කියන්නේ. මේ මාළුවා සීතල වතුරකට ගියොත් ගැලේ හිතර වෙනවා. මේ ගෙම්වා සීතල වතුරකට ගියොත් ගැලේ සීතල වෙනවා. අවුව වැටිලා වතුර වලේ වතුර රත් වෙනකොට උගේ ඇඟේ උෂ්ණත්වයක් වැඩි වෙනවා. හැබැයි මේගොල්ල එහෙම නැහැ. මේගොල්ල කොහේ හිටියත් ශීරපමේ මිනිස්සුනම් 37 30 उष्णत् තත්තු වල ඕන පාට කිලිය පෘෂ්ඨවංශී කාණ්ඩ පහෙන් තුනක් චලතාපි දෙකක් පච්චලතාපි මැඩම් යන්න රවිදු මැඩම් ඔය ලිපිද තත් ටුවට මේ අපේ ඇඟේ උෂ්ණත්වය එක විදිහකට තියාගන්නත් බැරි වෙන වෙලාවල් තියෙනව නේද? සමිතියකට තියාගන්නේ මොකෝ එහෙම කිව්වේ කොයි වගේ අවස්ථාවක්ද? ඔය මේ සමහර සීතල ප්‍රදේශවල ගියාපම සමහර අවස්ථාවල සමහරව සීතල හැදලා මැරෙන වෙලාවල් තියෙන සීතල වැඩි වෙලා. ඔව් ඉතින් හැමදේකම රවිද මෙහෙමයි හැමදේකම ඉතින් යම් ප්‍රමාණයක් තියෙනවා ඉතින් දරාගන්න බැරි වෙන අවස්ථාවක් එනවා තමයි ඉතින් යම් පරාසයක් වෙන පුළුවන් යම් ප්‍රමාණයකට පුළුවන් ඉතින් රිනාසෙන්ට ගිරාසක රිනා වගේ දීලා පරිසර උෂ්ණත්වය මෙතනි කර අයිස් අයිස් වලට වඩා අඩුවෙන් උෂ්ණත්වය දෙන දිනේ වෙලාවල් එනවා මේ බැරි වෙලාවල් එනවා ඉතින් එදාට ඉතින් මේම එදාට සීතලෙන් මැරෙනවා එහෙම නෑ කියන්න බෑ නමුත් සෑහෙන ප්‍රමාණයකට ලොකු දෙනවා समयटपिहिति मेघतत्व ताप परिवारकयक लेस ताप परिवारकयक लेस क्रिया करनी ताप परिवारकयक लेस क्रिया करनी देह उष्णत्वय देह उष्णत्वय नियतव तबा गनि
देह उष्णते नियतव तबा गन्न දැන් අපි මේ වෙනකොට කරා ග්ලූකෝස් හඳුනා ගැනීමේ පරීක්ෂණය ආය මොනවද කරේ පිෂ්ඨය හඳුනා ගැනීමේ පරීක්ෂණය ඒ හඳුනා ගැනීමේ පරීක්ෂණය ආයේ ග්ලූකෝස් හඳුනා ගැනීමේ පරීක්ෂණය ග්ලූකෝස් හඳුනා ගැනීමේ පරීක්ෂණය තව बितर सुध मदें करे मकब प्रोटीन प्रोटीन हदुना गने में परीक्षण दें किया लगे ने अन्ने लिपिड हदुना गने में परीक्षण यर लिपिड हदुना गने में परीक्षण लिपिड लिपिड हंदुना गणी में परीक्षण मैं अम्मा दें मुझे एक बात का कोई अलग बाहर से या खाद अलग देना है मैं बात के तेल डाब मनोहर तीन और जिला पहुंच देने हेलो हम तेल क्या है ना बात तो तेरे हाथ पाट वगे थी है ना बात ते को तो वो कोड़े ना तो तेल पहले माँ पत्तरे बिटू वगे ये दो अपने पैदुमा के हम तेल माँ ना तेल पहले माँ पागल दिए पन्ना वो का तमाही लिपिड हांडुना गली में सारा लगा परीक्षण में बालान මේ කොලයක් තියෙනවා මම දැන් මේකට මේ ලිපිඩ දාන්න හද මේ ලිපිඩ දාන්න හද ලිපිඩ දාන්න මේක තමයි හඳුනා ගැනීමේ පරීක්ෂණය वाहन भाषक मेकट की पारभाषक बत्मल उतर तीन को सामार मे वे तेल पेल मतीय करोल गतिमतीट मे मेन मेकतम परीक्ष लिपिड आहार हदना सुधुकड़दासी तबल पोड़कर हमेम एक पार भाषक पेल मीन पार भाषक कंटीशू को पार भाषक लिपिड अडंगु आहारय
සුදු කඩදාසියක් මත තබා ලිපිට අඩංගු ආහාරයක් සුදු කඩදාසියක් මත තබා පොඩි කලවිට ඒ ගෑවා පොඩි කරහම සුදු කඩදාසියක් මත තබා පොඩි කලවිට පාරභාෂක පාරභාෂක මැදින බෝඩ් එකේ ලිව්වා පාරභාෂක කියන්නේ ටිෂු කොළයක් වගේ පාරභාෂක සැල්ලමක් ඇති පාරභාෂක සැල්ලමක් ඇති ඒක නිකන් වේලෙනකොට උනත් යන්නේ නැහැ තෙල් සැල්ලම වේලෙනකොට උනත් යන්නේ නැහැ පාරභාෂක සැල්ලමක් ඇති पारभाषक तव परीक्षण तीयन एक විද්‍යාගාරයේ තියෙන රසායනික ද්‍රව්‍යකින් තමයි කරන්නේ. එතකොට එක මේ පාරභාෂක පැල්ලම ඇති වෙන එක දෙවනි පරීක්ෂණය විද්‍යාගාරයේ තියෙන රසායනික ද්‍රව්‍ය ඒකේ නම කියවන්න බලන්න මේ සුඩාන්ටි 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 එතකොට මේ කෝල්ටෙල් එකට සුඩාන්ටි එක දැම්මොත් එහෙම රතු පාට ගෝල බෝල හැදෙනවා ඒවට අපි කියනවා මේද ගෝලිකා හැදෙනවා කියලා මේක විද්‍යාගාර මට්ටමින් කරන්න පුළුවන් लिपिट अडंग आहार लिपिट अडंग आहार සූඩාන්ත්‍රි දමා සෙල වූ විට රෝලෝන සූඩාන්ත්‍රි දමා සෙල වූ විට රතු පැහැති මේද ගෝලික රතු පැහැති මේද ගෝලිකා දක්නට ලැබේ රතු පැහැති ගෝලිකා රතු පැහැති මේද ගෝලිකා मेद गोलिका कियन्ने तेल गोल तेल गोल गोल वगे दक्नट लबनवा रातु पार तब बलन्न काबनिक संयोग मोनवद कियला आपहु मोनवद काबनिक संयोग कार्बोहाइड्रेट प्रोटीन लिपिड अम्ल
प्रोटीन इवर न्यूट्रिक आम्ल देन लिपिड इवर करा हतर मोनोद न्यूक्लिक आम्ल देन हतर कथा करन्याने न्यूक्लिक आम्ल දැන් මම මේක සෛලයා පෑන තියන්නක මේසේ උඩින් දැම්ම ලියා ගන්න ඕන වෙන්නේ හරි එතකොට මේ මම අඳින්නේ සෛලයා සෛලයා ජීවීන්ගේ තනුන් එකක මේ සෛලයේ නැත්නම් මොකද තියෙන්නේ යෂ්ටිය वर्ण देह मम्मे अभी वर्ण देह मैं एक बार में दे या सात का दिन आप भी अनेक बार में दे है ये अम्मा दिन आप भी मांगो को मां दिन वाला हूँ अपे साइले आप दत्तो मैं वाजोड़ जोड़ देता है क्या ने विसित होना का दिन हो එච්චරම දෙන්නේ කි මරෙද නෑ නේ ඒ නිසා මම මේ දෙකක් ගන්නවා. මේ 23ක් තියෙනවා. මේ 23ේ ලියවිලා තියෙනවා. අපේ හැටි. මොකද අපේ හැටි? කොණ්ඩේ ක්‍රේල් කටහඬ මෙන්න මෙහෙමයි. हमे पाठ मेन्न मेहेमाई उपल्लप मेन्न मेहेमाई वपर एवी दिन हैटी कोंडे दिगाईद कोटाईद ओया आदी अपे सियलु वत तोरतुरु मे वर्ण देह वल लिय विला लिय एचे वह आगाड़ कोमद සමහර ළමයි ඉන්න යන්නේ තාත්තා යන විදියට අම්මගේ උපල්ලපයක් තියෙනවා නම් ළමයාගේ එතනම උපල්ලපයක් තියෙනවා සමහර වෙලාවට වපර තාත්තගේ වපරයක් තියෙනවා පුතාගේ වපරයක් තියෙනවා මූණුවරට අහන්න පුළුවන් ඔයාගේ තාත්තා නේද අහවලා ඔයා අහවලාගේ පුතා නේද අය අක්කලා නංගල මල්ලිලා अनिवार्यौतम
වර්ණ දෙය මේ එක වර්ණ දෙයය මේ දෙකම ගත්තොත් වර්ණ දෙය යුගලය මේ මේක වර්ණ දෙය අපිට වර්ණ දෙය වශයෙන් ගත හතරක් තියෙනවා දෙකයි තුනක් හතර එතකොට මේ වර්ණ දෙය හැදිලා තියෙන්නේ මොනවගෙන්ද න්‍යූක්ලෙයික් අම්ල වර්ණ දෙය හැදිලා තියෙන්නේ න්‍යූක්ලෙයික් අම්ල එහෙනම් අපි මේ මොනව හැදිච්ච හැටිද දැන් කතා කරන්න යන්නේ වර්ණ දෙය හැදිච්ච වර්ණ දෙය හැදිලා තියෙන්නේ න්‍යූක්ලෙයික් අම්ල වලින් මේවා ඕගොල්ලෝ අහලා තියෙනවා මේ න්‍යූක්ලෙයික් අම්ල ජාති දෙකයි එක ජාතියක් තමයි DNA DNA එකර මොනවද අහලා තියෙන්නේ ඒ කියන්නේ අම්මගේ කෙස් ගහකුයි අපේ කෙස් ගහයි සමානද කියලා බලන්න පුළුවන් ඒකක් නේ අම්මා ඔය මිනිමරුන් අල්ලන්නේ DNA පරීක්ෂණ වලින් ඇයි හොරාගේ මොකක් හරි කෙස් ගහක් හරි හැම කෑල්ලක් හරි මොකක් හරි තියෙනකොට DNA එකකින් අල්ලන්න පුළුවන් දැන් අපි කියමු මොකක් හරි හොරා මොකක් හරි දුවාලයක් වෙලා හොරගමේ යනකොට මස් කෑල්ලක් තියෙනවා හොරාගේ මස් කෑල්ල කොල්ලේ තියෙනවා හොරා එතකොට ඒකේ DNA DNA අර අපි කියමු සැකකටයුතු පස්තරෙක් ඉන්නවා කියලා ඒ පස්තරාගම DNA පරීක්ෂණ කරාම අරක්ක කාට හරි සමාන වෙනවා එයා තමයි හොරා නැත්තම් එයාගේ මස් කෑල්ලක් කොයින්ද මේකෙද අන්න ඒ විදිහට එයාගේ ලේ කොයින්ද මේකෙද අන්න ඒ විදිහට හොරු අල්ලන්නත් පුළුවන් DNA වල. හරි? එතකොට මේ නියුක්ලෙයික් අම්ල මේවා හැදිලා තියෙන නියුක්ලෙයික් අම්ල වලින් නියුක්ලෙයික් අම්ල ජාති දෙකයි DNA RNA කියන. හරි? එතකොට කොහෙද මේවා තියෙන්නේ වර්ණ දෙයකවල? අපි අතෙන් චුට්ටක් ලියාගමු. ජීවීන්ගේ ජීවීන්ගේ තනුම් ඒකකය ජීවීන්ගේ තනුම් ඒකකය සෛලය වේ සෛලය සෛල තුල න්‍යාස්තියක් ඇත න්‍යාස්තියක් ඇත ඒක අපි දන්නවා සෛල තුල න්‍යාස්තියක් ඇත න්‍යාස්තිය තුල න්‍යාස්තිය තුල වර්ණ දේහ යුගල දෙකක් ඇත වර්ණ දේහ ඇත වර්ණ දේහ සෑදී ඇත්තේ වර්ණ දේහ සෑදී ඇත්තේ නියුක්ලෙයික් අම්ල වලින් කියලා අකුණු කරගමු නේද වර්ණ දේහය සෛලයක් ගන්න න්‍යාස්තියක් ගන්න මේක න්‍යාස්ති. මේම වර්ණ දෙය.
වර්ණතේ හැටියෙන්නේ ජෝඩු. মানে එකක් අම්මගේ අනික තාත්තගේ. ඒක නිසා තමයි අපි අම්මා තාත්තා වගේ. අපි ඉතින් අම්මා වගේ තාත්තා වගේ එහෙමනේ. හැබැයි ලෙඩත් එහෙමයි හොඳේ ලෙඩත් එනවා. දියවැඩියා අම්මට හරි තාත්තට හරි දිනනවා නම් දියවැඩියා ළමයින්ටත් හැදෙනවා. සමහර හෘද රෝග සියයටත් හાર્ට් ඇටැක් තාත්තටත් හાર્ට් ඇටැක් එනං ඉතින් පුතාටත් හાર્ට් ඇටැක් තමයි. ඒවා සමහර ඒවා යන පරම්පරාවෙන් පරම්පරාවට කටහඬ සිය කතා කරනකොට තාත්තා කතා කරනවා වගේමයි එහෙම එහෙම නැද්ද? සමහර වෙලාවට හැමෝගෙම නෙවෙයි. ඒ යන්නේ අර මේ DNA වල. දැන් අපි ලියාගමු කොහෙනම් මොනවද දෙන්න ලිව්වේ දැන් නියුක්ලික් ආම්ල වලට ටේප් එක කියවන්න හේෂරාණවංජි ලේප් එක කියවන්න නෙත්ති කවිෂා ජීවීන්ගේ තනුම් මේකකයේ සෛලවේ සෛලෙත් තුළ න්‍යෂ්ටියක් ඇත වර්ණ දේහ ඇත වර්ණ දේහ සැදී ඇත්තේ නියුක්ලෙයික් අම්ල වලින් න්‍යෂ්ටියක් ඇත න්‍යෂ්ටිය තුළ වර්ණ දේහ සැදී ඇත්තේ නියුක්ලෙයික් අම්ල වලින් දැන් නියුක්ලෙයික් අම්ල ජාති දෙක මේක ඇඳගත්ත නේද මේක ඇඳගෙන ලකුණු කරන්න වර්ණ දේහ න්‍යෂ්ටිය ඔයගොල්ලෝ දන්නේ නැහනේ කොහෙ තියෙන ඒවාද කියලා මේ ඇන්නේ මොකද්ද සෛලය හරි සෛලයක් අපි හැදලා තියෙන්නේ සෛලවලින් මේ සෛලයක් කියන්නේ ඒක තමයි යෝතිය දැන් අපි නියුක්ලෙයික් අම්ල ජාති දෙකයි. අනිත් ජාති ආරේ. ලියා ගන්න බලන්න බෙදලා.
जाति देखा डीएनए आरएन डीएनए क्या ने डिऑक्सी राइबो न्यूक्लिक अम्ल आरएनए क्या ने राइबो न्यूक्लिक अम्ल डिऑक्सीराइबो के नाम डी न्यूक्लिक के नाम एन अम्ल के नाम एसिड ने एसिड अम्ल क्या ने एसिड देखेंगे राइबो न्यूक्लिक एसिड मैं न्यूक्लिक अम्ल देख न्यूक्लिक अम्ल देंगे वराइट की वरना हाथों से निभाला है इतना पर मैं डीएनए सा आरएनए है दिला डीएनए ये वाला लोको आनु ये वाला है दिला डीएनए मेन मे वे पोड़ी कैदी मेन मे विधि कैदी मम्मे मैंने दिगारे कैदी मे कैल कीनवा न्यूक्लियोड न्यूक्लियम न्यूक्लियोड මේ එක නියුක්ලියෝටයිඩ් එකක් මේ කොහොම කෙලින් තියෙනවද මේ මේක තියන්න බෑ කෙලින් අර සිදුරද එනම් කොහොම තියෙන්නේ එතකොට මේ එකක් මොකද්ද ෆොස්ෆේට් කාණ්ඩයක් තියෙන ෆොස්ෆේට් කාණ්ඩයක් කො ෆොස්ෆේට් කාණ්ඩ මේ තියෙන ඊළඟට තියෙනවා मेवा मेवा गुड़ा क्या कहते हैं लामा हादला पेन्ना नाम को मेवा गुड़ा क्या कहते हैं ला गुड़ा क्या कहते हैं ला क्या ने मेकअप संख्या
එහෙම ගොඩාක් එකතු වෙනාට අපි නමක් කියනවා දැන් උදාහරණයක් ඇටියට අර ගෑන් ළමයි ධාන්‍ය අර පබළු මාළ මේ මාළයක් ඇදලා තියෙන්නේ එක පබළු මාළයක් ගත්තොත් ඇදලා තියෙන්නේ මෙන්න මේ වගේ පබළු වැට ගොඩකින්නේ එතකොට අපි කියනවා මාළ මේවා එකට එකතු වෙලා එකට කියනවා බහු අවයවීකරණය වෙනවා ඒ වගේ DNA හැදිලා තියෙන්නේ මෙන්න මේවා නියුක්ලියෝටයිඩ් බහු අවයවීකරණය වෙලා බහු අවයවීකරණය වෙලා කියන්නේ ඔන්න ඔහොම ගොඩා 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 එකට එකතු අපි දැන් මෙන්න මේ එකක විස්තරේ තමයි බලන්න හදන්නේ මේ එකකට කියන්නේ නියුක්ලියෝටයිඩ් එකක් කියලා හරි හා ලියාගමු දෙන්නට නියුක්ලියෙක් සම්ලස ඇදී ඇත්තේ නියුක්ලියෙක් සම්ලස ඇදී ඇත්තේ නියුක්ලියෙක් සම්ලස ඇදී ඇත්තේ न्यूक्लियोटाइड हम इतने लिए ना न्यूक्लियोटाइड न्यूक्लियोटाइड बाहु अवयवी करणयवी බහුවයවීකරණය වීම मुखाद में न्यूक्लियोटाइड या क्या ली तुम आपके कतले रह दिया मैं तेरा न्यू ए नाइट ट्रेजनीय बास मैया දැන් පාට තුනක් දාලා කැරි තුන ඇඳ ගන්න. පාට තුනක් දාලා අඳින්න. ඔයවා ඒ පාටෙම ලියන්න.
फॉस्फेट कांड तीनों पेंटोस सीनी कांड तीनों नाइट्रोजनीय वाष्प तीनों बहुआवयवीकरण टिकट एक आर एन एजरा ना लिया होते न्यूक्लियोटाइड राशिया न्यूक्लियोटाइड राशि बहुआयवीकरणे वीमेन न्यूक्लिक अम्ल से आदि अटक गया लिवणा ओन्ने न्यूक्लियोटाइड इमे का न्यूक्लियोटाइड बहुआवयवीकरण क्या गोडा के मित्र ना देखा बहुआवयवीकरण न्यूक्लिक अम्ल न्यूक्लिक अम्ल से देख पेंटोसीनी कांड तुन नाइट्रोजनीय बाष्मय
डीऑक्सीराइबो अभी इसे लिया डीएनए ये तो निम्बाल का लिया हमने डीऑक्सीराइबो न्यूक्लियोटाइड डीऑक्सीराइबो न्यूक्लियोटाइड बहु अवयवीकरणयवीमेनि डीएनए वाले आपे देमोपियांगे लक्षण देमोपियांगे लक्षण अपी तुला डीएनए वाले की नमक प्रवेणिक मगे तुला अपे अम्मक सह ताता प्रवेणिक कबड़ावेला प्रवेणिक परंपरा परंपरा तोरतुंगे तेम प्रवेणिक डीएनए अणुल डीएनए अणुल प्रवेणिक प्रवेणिक वरहंगिया परंपरा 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 गेनयान तोरतु
පරම්පරාවෙන් පරම්පරාවට ගෙන යන තොරතුරු. ඒවට කියන්නේ ප්‍රවේණික තොරතුරු. ගබඩා වී ඇත. ගබඩා වී ඇත. සෛලය තුල සෛලය තුල ජීව ක්‍රියා පාලනය කරන්නේ සෛලය තුල ජීව ක්‍රියා පාලනය කරන්නේ DNA සෛලය තුල ජීව ක්‍රියා පාලනය කරන්නේ DNA එතකොට මේ DNA එකක් DNA पिटू अंक डीएनए का डालती है ना पिटू अंक दोहे डालती ना डीएनए का अरे मैं मत दिखा एक उन्होंने कारक क्या विला डीएनए का पटला विला उन्होंने पटला विला दी मैं दिला අන්නේ එක තමයි DNA අණු අපි මේ කතා කරන්නේ. එතකොට එහෙම ඒවට කියනවා විකෘති කියලා. විකෘතියක් කියලා කියන්නේ මේකේ මොකක් හරි වෙනසක් වුණොත් DNA එකක වෙනසක් වුණොත් ඒකේ සතාගේ මොකක් හරි පෙන්නුම් කරන. ඒකට කියන්නේ විකෘතිය. හරි. මෙයාගේ මතෙන්ට වචනේත් අපිට වැදගත්. DNA DNA විකෘති වලට විකෘති කියන වෙනස්කම විකෘති වලට භාජනය වීම නිසා DNA විකෘති වලට භාජනය වීම නිසා जीवी नतर तीवन वेनास्का जीवी नतर तीवन वेनास्का एर के नमनिया वेनास्का निम्नता प्रभेद පරිණාමය සඳහා වැදගත් පරිණාම පරිණාමය සඳහා වැදගත්
අපි ඊට පස්සේ RNA ලිව්වේ නැහැනේ. RNA. ඊළඟට RNA. Fiber nucleic acid. उदाहरण ඒ කියන්නේ වෛරස් වල තොරතුරු කපඩා කරන්නේ RNA. හරි. ලියා ගමු අතෙන්ද. RNA. RNA. වල තැනුම් ඒකකේ. RNA වල තැනුම් ඒකකය. රයිබෝ න්‍යූක්ලියෝටයිඩයයි. රයිබොන්‍යූක්ලියෝටයිඩ් वायरस वाले प्रवेणी तरतुर वायरस वाले प्रवेणी तरतुर कबड़ा कराने वायरस वाले प्रवेणी तरतुर कबड़ा कराने आर एन ए वाले वायरस दान ना अपने डे दहाया की कर लिए ले RNA, RNA, protein संश्लेषण, protein संश्लेषण, वेदगत्वी
මේ හතරම තියෙනවා මොනවද CHO CHO කියන්නේ කාබන් හයිඩ්‍රජන් කාබන් හයිඩ්‍රජන් ඔක්සිජන් ඔව් ලියාගන්න नाइट्रोजन नाइट्रोजन एस ඔස්පේට කාණ්ඩයක් තියෙන प्रभु वहां दान थी मच्छर ने तीन हाथ आई प्रभु वहां ने आती इतने जंगल भी कता कर रखो कार्बोहाइड्रेट वाला कार्बन दिए ना आधा ओह ओह प्रोटीन वाला कार्बन दिए ना आधा ओह ओह इप्पी वाला कार्बन दिए ना आधा ओह ये ना दिया
अभी कटा कर हतरे काबन तीयन दुखने काबन तीयन काबन मनपा संयोग दैली आंगुरु काबन किया दैली आंगुरु सीर सीएम तीयने काबन अरे मेदियन अंगुर दैली अंगुर बोले सीएड सीएक में तीन के काबे मात्र का या क्लिया का मु जाइव अनुतुले जाइव अनुतुले काबे नैति बाबा पेंवी जाइव अनुतुले काबे नैति बाबा पेंवी दंगला परीक्षण अद कार्बोहैड्रेट वाल काबन तीयन लिपिड वाल काबन तीयन रोटी प्रोटीन वाल काबन तीयन उपकलो काबन की कल पाट संयोग दली अंगुर की काबन अट टीका गींदर वेदन बात के आट दूड कलपाट आई अच्छर सुधु बात के अड़िया कलपाट विनवाणी कार्बोहैड्रेट मनोदी शातम कलपाट विन उ प्रयोजन अरगना विद्यागार परीक्षण करण मेवे काबन तीन किया अभी बत्मा गोगी अन्ना बत्ती परीपुटी कोई मालूकायल कोई इतर प्रोटीन हरी ने दाल बद माल मोकट दाने विद्यागार तीन कोवकीयकने कोई अन्गे चूटी सुधुपाट हेडलने प्रोटीन लिपिड दान माला मेक असंट वेहन एक बाला मेक हो कार्बोहाइड्रेट प्रोटीन लिपिड वाल मनवाड़ा काबन के मूल द्रव्य कलपाट अरे मेती काबन तमाइ काबन कल इतकोटे दैन अभी मतृकावल इवनी मेकना मेकड़ी कोपी को पड़ी ඔය කප් එකට උඩ දාන්නේ තඹපු ආහාර නැත්නම් අමුයවද කොලම්ම කල්පාට වෙනවා කි මුය පොදම්ම අමලේසි කාබෝහයිඩ්‍රේට් දානවා දැන් හාල් කියනකො මේ කොලිදු හාල්
प्रोटीन लिपिड बटर हाँ बटर दमना तेल लिपिड कार्बोहाइड्रेट प्रोटीन लिपिड आहार दमा आहार दमा तादिन ताप कलरी तादिन ताप कलरी से प्रश्न लिया होमवर्क होमवर्क लिया करने लिपिड आहार लिपिड आहार जीर्णय विमेदी लिपिड आहार जीर्णय विमेदी सैदेन फल देख नाम करो
සෑදෙන පළ දෙක නම් දෙක अचल तापी सत्व कांड देख नाम करन लिपिड हांदुना गनीम संदहा लिपिड हांदुना गनीम संदहा हरि टीचर इलाज़ न्यूक्लियोटाइड या සෑදී සංඝටක තුන නම් කරන්න දැන් ප්‍රශ්න කීයද හතරයි හතරයි ටීචර් एनां लास्ट वन लास्ट वन न्यूक्लिक अम्ल द्विवर्गय नाम करण न्यूक्लिक अम्ल द्विवर्गय नाम करण हरि टीचर එතකොට එනම් ආය ලබන සිපුරාදා मास्टर गाइड दहायक पोता गान ओ लेवल प्रश्नोत्तर पोता गान देन तीनों देदास विश्व दाखा ओ लेवल प्रश्न पत्र दापु पोत पेलने पोले कामन वेनवा अभी ओ लेवल लोल डाला तीन प्रश्न ओक्कोम साकच्चा करना मे पाद में हरी एना नाथ तन्ना है दन्ने प्रश्न मनोहरी अहनवा दे Excuse me, teacher. Mata power cut you behind the record. The dark one. Ah, hit a dana. Hit a the high with the red dana. Mother teacher. Hey, I born. I born. I born. I born. Good night. I born, teacher.